Hi, welcome back to my YouTube channel. ඉතින් අද අපි යනවා පොඩි ගමනක් vlog 7 එක. ඉතින් මේ 7 එක ඉතින් අදත් යනවා පොඩි ගමනක් ගිහිල්ලට. අදත් යනවා මාතර පැත්තට මාතර කියවට මාතරින් හම්බන්තොට යන දෙන්නේ. දැන් යනවා මගේ ඉන්නේ. ඉතින් වීඩියෝ දාන්න බැරිුණා. එද්දි පාන්දර 4යි මාරයි. ඒ වෙලාවට මට 100 තිබෙන කැමරා බඩු පැක් කරගත්තට අත්තරා. ඉතින් දැන් යනවා ඉන්නේ මගේ ඉන්නේ හයිවේ එකේ. ඉතින් හයිවේ යනවා ඉන්නේ. ගිල්ලා අනිවාර්යෙන් සෙට් වෙනවා. දැන් යන්න ඉක්මනට සූර්යයට ගිල්ලා. එතනින් යන්න තියෙනවා. තව ගමන් ගොඩක්. ඉතින් එතන ගිල්ලා අනිවාර්යෙන් සෙට් වෙනවා. මාතරත් පහුවෙලා එන්න ඕන ඔයාලා හම්බන්තොට පැත්තට එද්දි කිලෝමීටර්ස් මං හිතන්නේ 186ක් 188ක් වගේ ප්‍රමාණයක් තියෙනවා. මොකද මම බෝඩ් එක දැක්කා කොළඹට මෙතනින් එක්සිට් වුණාට පස්සේ අපි එක්සිට් ගන්න ඕනේ කසාගලින්. අපි යන්න හදන්නේ බටාත කෘෂි උද්‍යානයට. ඉතින් එතන තමයි අපි යන්න හදන්නේ. ඉතින් එතනට යන්න නම් ඔයාලත් යනවා නම් ඔයාලා එක්සිට් කරන්න ඕනේ. ඔයාලා මාතරිනුත් එක්සිට් ගන්නත් ඔයාලා කෙලින්ම එන්න ඕනේ මත්තල පැත්තට එනකොට ඔයාලට හම් වෙනවා කසාගල කියලා එක්සිට් එකක්. එතනින් එක්සිට් වෙලා අපිට යන්න තියෙනවා කිලෝමීටර්ස් 14ක් විතර. තව 14ක් විතර යන්න තියෙනවා. ඉතින් එතන යන්න. ඉතින් අපි එතනට ගිහිල්ලා ඉදිරි ටික කතා කරමු. බටාතට ඇවිල්ලා ඉන්නේ. ඔයාලට එක්සිට් වුණාට පස්සේ ඔයාලගේ ඉන්ටර්ෆේස් එක තමයි එතනින් තමයි ඇතුල් වෙන්න තියෙන්නේ. ඉතින් බටාතට ඇවිල්ලා ඉන්නේ. ඉතින් මෙතනින් ඇතුලට යන්න තමයි තියෙන්නේ. අපි යන් ඉතින් ඇතුලට. ෆ්‍රන්ට් වල. යන්නද? ඉතින් ආවට පස්සේ අපි මේ පාර දිගේ තමයි ආවේ. අතින් එන්ගන්සුනාට පස්සේ මේ පාර දිගේ තමයි ආවේ. ඉතින් මතක ඇති. ඒ පාර ආවට පස්සේ අරවට කලින් වෙන කමතක් තියෙනවා. කමත් ටික තියෙනවා. පෙළ තියෙනවා. ඉතින් මේ ටික තමයි මේ ටිකයි තව යන්න තියෙනවා ටිකක් ඇවිදගෙන යන්න තියෙනවා හෙට. අර පාර දිගේ ඇවිදන් යන්න ඕනේ අර හෙටම ගිහිල්ලා මෙතන බලන්න තියෙන ගොඩක්ම ඔය කෘෂි කර්මය සම්බන්ධ දේවල් තමයි ඉතින් ගොඩම බලන්න තියෙන්නේ. ඉතින් එයා තමයි ගොඩම බලන්න තියෙන්නේ මෙතන. චුට්ටක් බටාත ෆාම් එකේ පොඩ්ඩක් ඇතුළට ඇවිල්ලා ඉන්නේ. ඉතින් මේක පළතුරු වගාවක්. ඉතින් ඔයාලට අතනක් දකින්න ඇති ඔයාලා බෝඩ් එක තිබ්බා ඕන භාවිත පළතුරු වෙන හා මල් වෙන කියලා. ඉතින් එතන තමයි අපි අද පොඩ්ඩක් යන්නේ. ඉතින් දැන් එතන පොඩ්ඩක් ගිහිල්ලමු සියා. Kalau udah ada nih, kalau udah.
එදා හොඳට හදලා දෙන. අර සම්පූර්ණ වයිබ් එක ගන්න හදලා තියෙනවා. පේනවනේ පැල සම්පූර්ණ අර කෘෂි කාර්මික පරිසරයක තියෙන වයිබ් එක ඒ විදිහටම ගන්න හදලා දෙනවා. ඉතින් ගැම්මක් තමයි. ඉතින් දැන් අපිට බහින්න නම් මොකද තව ගොඩක් දුර යන්න තියෙනවා. මේක වටේම ඇවිදින්න තියෙනවා අද. අද ඉතින් මේක වටේම ඇවිදින්න ඕනේ. ඉඳලා මෙතන සමුදිලා දැන් මෙතනින් බහිනවා. ඉතින් කට්ටිය ඉස්සරහ යනවා. කට්ටිය ඉස්සරහ මාව දාලා යනවා. මට තනියෙන් යන්න තියෙනවා. කාන්නේ දුකක් නැහැ. ඉතින් අපි යන් මෙතනින් බහලා යන් ටක් ගාලා. මොකද මේ වටේ තව ගොඩක් දුර යන්න තියෙනවා අපිට. ඇවිදින්න තියෙනවා. මේක එන ලොකු වත්තක්. ඉස්සරහ ලොකුත් තියෙනවා. අන්න නම් බැලුවා ඇති මේ වගේ. මොකද කොච්චර ගැඹුරුද දන්නේ නැහැ. මේ තැන්වල නාන්න නම් බහින්න එපා ගයිස්. මොකද ගැඹුරක් හිතා ගන්න බෑ. අපි ඉතින් ඇවිල්ලා මේවා බලලා යනවා. පේනවනේ කොහොමද වයිබ් එක. පළුඩට දැක්කම මේ ලබු ගෙඩි දැකලා තියෙනවා. ළඟලා ඇති ගොඩක් අය. සමහරු දැකලා නැතුවත් ඇති. ඉතින් දැකලා නැතිව බලාගෙන මේ තියෙන ලබු ගෙඩි. ලබු ගෙඩි තමයි තියෙන්නේ. ඉතින් දැකපු අය නම් ඇති. දැකපු නැති අය බලාගන්න. මෙතනට ඔයාලට ආවොත් මෙතන ඉතින් ඔයාලට ලංකාවට ආවේනික වෙච්ච ශාක වර්ග ඔක්කොම වගේ ඔයාලට මෙතන එක තැනකින් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන ගොඩක්ම ඒවා තියෙනවා. මෙතන සාමාන්‍යයෙන් ගොඩ ගොවිතැන මඩ ගොවිතැන කියන දෙකේම ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලට ගොඩ ගොවිතැන මඩ ගොවිතැන කියන දෙකේටම අයිති ශාක වර්ග ටික මෙතනින් ඉතින් එකම තැනකින් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනනේ නෝපික් පළතුරු කැඩීම තානා. මෙතන පළතුරු කැඩුවොත් දඩේ රුපියල් 500යි. මෙතන දාලා තියෙනවා ඉංග්‍රීසි වලින් දාලා තියෙනවා මෙතන පළතුරු කඩන්න බෑ කියලා. don't pick කියලා මෙතන ලියලා තියෙනවා. ඉතින් එයාලා දඩ මුදල සඳහන් කරලා තියෙනවා රුපියල් 500ක් කියලා. ඉතින් ලංකාවේ නට නම් 500 එක ෆොරන් කෙනෙක් නම් ඒත් 500ම තමයි. මොකද 500 තමයි එයාලා දාලා තියෙන්නේ. ඉතින් guys ඔන්න ඉතින් අපි යනවා. තව තැන් තියෙනවා මෙතන ඇවිදින්න. ඉතින් ඒ තැන් වලට තමයි දැන් මේ යන්නේ. ඉතින් guys දිගටම එකතු වෙලා ඉන්න. අද චනිතු D එකෙන් ඔන්න අපි ආවා vlog 7 එකත් එක්ක හම්බන්තොටට. ඉතින් හම්බන්තොට කිව්වම හැමෝටම ඔළුවට යන්නේ අර වේලිච්ච ඩ්‍රයි සෝන් එකක් වගේ සීන් එකක්. ඉතින් අද අපිට කරන්න තියෙන වැඩ ගත්තොත් ඇත්තටම අපිට ඊළඟට යන්න අපි හිතන් ඉන්නේ රිදියගමට. කොහොම වෙයිද දන්නේ නැහැ. අයිඩියා එක කොහොම වෙයිද දන්නේ නැහැ. සිරාටම කොහොම වෙයිද දන්නේ නැහැ අයිඩියා එක. මොකද මේ එකපාර ඔය අයිඩියාස් වෙනස් වෙන්න ඉඩ තියෙනවා. මොකද රිදියගමට මෙහා තව තැනක් තිබ්බොත් එහෙම අපි ඒ තැන් වලට ගිහිල්ලා අර නිකන් බලලා එන්න යනවා. ඉතින් ගයිස් ඔයාලට මෙතනින් අතුලට වෙද්දිම ඔයාලට ටිකට් එකක් එක්ක මෙන්න මේ වගේ කොලයක් හම්බෙයි. ඉතින් ඔයාලට ඕනේ කරන විස්තර ඔක්කොම මේ කොලේ තියෙනවා. ඉතින් මේකේ තියලා තියෙනවා එයාලගේ දැක්ම තියලා තියෙනවා. මේකේ මෙහෙවර ප්‍රකාශය එහෙම ඔක්කොම ලියලා තියෙනවා. ඉතින් ඒක අපිට තවත් උදව්වක් මේක ඇතුලේ තියෙන දේවල් තේරුම් ගන්න. ඉතින් මෙතන ශාකේසන්නේ මම හිතන්නේ සත්ත ගොවි පොලක් තියෙනවා. මේ තියෙන හරක් එහෙම ඉන්නවා මේ. පෙන්නන්න මම ෆ්‍රන්ට් view එක දාලා ෆ්‍රන්ට් කැමරා දාලා පෙන්නන්න. මෙතන ගාව පාලනය ගැන සටහන් කරලා තියෙනවා. මේ තියෙන ගාව පාලනය ගැන සම්පූර්ණ සටහනක් දාලා තියෙනවා. ගාව පාලනය ශ්‍රී ලංකාවේ කරන කිරිගාවෙන් ඉන්දියානු වර්ග යුරෝපීය වර්ග කියලා දෙකකට බෙදලා තියෙනවා. රතු සින්දි සහීවාල් තර්පාකර් ඉන්දියානු වර්ග යුරෝපීය ප්‍රිෂියන් අයර්ෂයර් ජර්සි කියලා මේවා කරලා තියෙනවා බෙදලා තියෙනවා. ඉතින් වර්ගය සහීවාල් කියලා මෙතන ඉන්න අයගේ වර්ගය සහීවාල් කියලාත් ගහලා තියෙනවා. ටයිප් සහීවාල් කියලාත් ගහලා තියෙනවා. ඉතින් ඕන කෙනෙක් තේරුම් ගන්න පුළුවන් මේනේ. ඉතින් මේවා දැක්කම මට නම් මතක් වෙන්නේ ඔයාලා මගේ vlog 4 එක හැම බැලුවා නම් එතනදී කොට බට්ටෙක්. අන්න උඹට මතක් වෙනවා මේ මුව දැක්කම. මේ මුව දැක්කම මට ඌව මතක් වුණා. ඉතින් ගැම්මට උගේ යාළුවෝ බලනවා නම් කමෙන්ට් එකක් දාන්න යන්න ඌවගේ නෙමෙයිද කියලා. ඔයාලා vlog 4 එක හැම බැලුවා නම් දකින්න ඇති. අපේ සෙනිරු මල්ලි ආදරේ මතක් කරනවා.
කට්ටිය අරහෙට ගිහිලා තියෙන්නේ. ගෙවත්ත කියලා ගහලා තියෙනවා. මෙතන තියෙනවා වැවක්. සුන්දර වැවක්. මෙතන 15 වියලි කලාපිය ගෙවත්ත. ඉතින් වියලි කලාපිය ගෙවත්තට තමයි දැන් අපි යන්නේ. ඉතින් guys පේනවනේ බටත කෘෂි උද්‍යානය. ඉතින් මෙතන වලට ඔක්කොම තියෙනවා. මම ඒක ආයි කියන්න ඕනේ නැහැ මෙතන. මොකද ආයි කියන්න දෙයක් නැහැ ඒකේ. ඉතින් guys ඔයාලට මෙතනට આવොත් මේ ඔක්කොම බලා ගන්න පුළුවන්. guys මම ඔයාලගෙන් ආදරෙන් ඉල්ලනවා මගේ channel එක තාම subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා bell icon එකත් on කරලා තියාගන්න. ඉස්සරහට මේ වගේ වීඩියෝස් එද්දි ඔයාලට ඒක ආපු ගමන් බලා ගන්න. ඊට හැවදින්න bell icon එක click කරන්න. ඉතින් පොඩි දෙයක් කරන් දින රතු පාට බටන් එක පොඩ්ඩක් සුදු පාට කරගන්න. එච්චරයි. dari nanti ala bawa කියලා ගහලා තියෙනවා. මෙතන අල වර්ග ටික තියෙනවා. ඉතින් අතන ගෙවත්ත තිබ්බහර හරක් එහෙම ඉන්න අපේ නැති පිටුපස්සේ නන්දනවා. ඔය ටික තමයි ඉතින් මෙතන බලන්න තියෙන්නේ. දැන් අපි යනවා මෙතනින් එළියට. මොකද අපිට තව ගොඩක් ලොකු ගමනක් යන්න තියෙන ඉස්සරහට. ඒ නිසා දැනට අපි මෙතනින් එළියට යනවා. ඉතින් එළියට ගියාට පස්සේ අය හම්බෙන්නේ රිදියගම සෆාරි පාක් එකකින්. ඉතින් යා රිදියගමට. ඉතින් රිදියගමදී හම්බෙන්නේ. බටතේ ෆිෂ් තෙරපි තියෙනවා. බටත ෆාම් එකේ ෆිෂ් තෙරපි තියෙනවා. ටිකට් එක කීයද? ටිකට් එක ගියස. ෆිෂ් තෙරපි ලෝකල් 60 රුපියල් 20යිලු. ඔයාලත් එන්නේද? බටත ෆාම් එකට සමුදේල යන්න හදන්නේ මේ. ඔන්න එහෙනම් අපි ගියා. අපි යනවා නේද? ඊළඟට නිකන් හම්බෙමු. ඔන්න අතනින් ආවා. බටත ෆාම් එකෙන් ආවා. දැන් යනවා රිදියගමට. රිදියගම සෆාරි පාක් එකට යන්නේ. ඉතින් ගොඩක් අය දන්නවා රිදියගම සෆාරි පාක් කිව්වම. ඉතින් අද අපි ඉන්නේ හම්බන්තොට තමයි අද සම්පූර්ණ දවසම අපි ඉන්නේ. ඉතින් කට්ටිය දකුණේ ඉන්නවනම් යටින් කමෙන්ට් බොක්ස් එකේ අනිවාර්යෙන් හයි කියලා කමෙන්ට් එකක් දාන්න යන්න. ඉතින් දැන් යනවා රිදියගම සෆාරි පාක් එකට. තව ටික දුරක් යන්න දෙනවා මම. ඉතින් ඒ දුරට ගිහිල්ලා රිදියගම සෆාරි පාක් එකේදී අපි හම්බෙමු. රිදියගම සෆාරි පාක් එකට ඇවිල්ලා ඉන්නේ. ටිකට් කවුන්ටර් එකට ගිහිල්ලා ටිකට් ටික අරගෙන ඊට පස්සේ අපිට කැබ් එකක් හරි බස් එකක් හරි සෙට් වෙයි. ඒක නගලා රිදියගම සෆාරි එකට යන්න තමයි තියෙන්නේ. සෆාරි කරන්න තමයි තියෙන්නේ. ඉතින් ඊට පස්සේ යන් රිදියගම සෆාරි පාක් එක ගැන දන්නවා. ඉන්නවනේ ඉතින් සිංහය ඉන්නවා, සත්තු ඉන්නවනේ ඔක්කොම සතුටේ ඉන්න. ඉතින් ගිහලා බලමු. මේ වගේ ටිකට් එකක් තමයි හම්බෙන්නේ. රුපියල් 500 දැන් දේශීය වැඩිහිටි සෆාරි පාක් එකට 90 වැට් එක කියලා ගහලා දෙනවා. ඉතින් දැන් අපිට බස් එක ගෙනගන්න ඉන්න වෙනවා. ඉතින් බස් එක ඉඳලා තමයි ඉතුරු වැඩ ටික කරන්න වෙන්නේ. බස් එක ආවට පස්සේ අපි යන් සෆාරි පාක් එකට බලන්න. ඉතින් guys සෙට් වෙමු. රිදියගම සෆාරි පාක් එකේ ටිකට් කවුන්ටර් එකෙන් ඔන්න අපි අතුරට එවුවා. මෙතන ගිහිල්ලා අතන බස් හෝල්ඩ් එකට යන්න ඕන. බස් හෝල්ඩ් එකට තමයි බස් හෝල්ඩ් එකට ගියාම මෙතන දෙන බස් එක තමයි නැගලා යන්න තියෙන්නේ. ඉතින් එතන බස් එකක් ආවා එනකන් දැන් අපිට ඉන්න වෙනවා. ඉතින් බස් එක ඇවිල්ලා එතනට යද්දි සෙට් වෙමු. අනිවාර්යයෙන්. කාඩ් එක අරගෙන. මම කාඩ් එක පුලින් කරගෙන එතනට. ඉවර පොඩි කාලා මෙතනින් කරගෙන යනවා. hari.
ගඩේ සෙට් වුණා. යන්න බලන්න අද ඉතින් යන්න रोडे පිටිපස්සෙන් පෙන්නනවා. පල්ලෙහායි කැමරාවල් වල. බර්ඩ්ස් පාක් එකට යන්න හදන්නේ. ඉතින් බර්ඩ්ස් පාක් එක ඇතුළට ගිහලා වීඩියෝ ටිකක් අරන් බර්ඩ්ස් පාක් එකේදී සෙට් වෙමු.